ආයුබෝවන් යාළුවනේ. 2026 වර්ෂය කියන්නේ තාක්ෂණයෙන් උපරිම ප්‍රයෝජනය ගන්න පුළුවන් කාලයක්. අද අප රටේ තියෙන ආර්ථික තත්ත්වයත් එක්ක ගොඩක් දෙනෙක් අන්තර්ජාලය හරහා අමතර ආදායමක් උපයන්න උත්සාහ කරනවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කිසිම මුදලක් ආයෝජනය නොකර නිවසේ සිටම අන්තර්ජාලය හරහා මාසිකව හොඳ ආදායමක් උපයන්න පුළුවන් විශ්වාසවන්ත ක්‍රම පහක් ගැනයි. වීඩියෝ එක අවසාන වෙනකම්ම බලන්න. මොකද අන්තිම ක්‍රමය ඕනෑම කෙනෙක්ට අදම පටන් ගන්න පුළුවන් එකක්. අංක 1 ෆ්‍රීලාන්සිං. අංක 1 තමයි ෆ්‍රීලාන්සිං. ඔබට ග්‍රැෆික් ඩිසයින්, වීඩියෝ එඩිටින් එහෙමත් නැත්නම් ලිපි ලිවීම වගේ දක්ෂතාවයක් තියෙනවා නම් Fiverr හෝ Upwork වැනි වෙබ් අඩවි හරහා ලෝකය පුරා ඉන්න ගනුදෙනුකරුවන්ට ඔබේ සේවාව ලබා දීලා ඩොලර් වලින් ආදායම උපයන්න පුළුවන්. අංක 2 Faceless YouTube channels. දෙවැනි ක්‍රමය තමයි මුහුණ පෙන්වන්නේ නැතුව YouTube channel එකක් පවත්වාගෙන යාම. දැන් ඔබ මේ වීඩියෝ නරඹන channel එකත් ඒ වගේ එකක්. මෙහිදී ඔබට තොරතුරු, ඉතිහාසය හෝ තාක්ෂණය ගැන වීඩියෝ හදලා Google AdSense හරහා ආදායමක් ලබන්න පුළුවන්. අංක 3 Affiliate marketing. තුන්වැනි ක්‍රමය ඇෆිලියට් මාකටිං. මෙහිදී ඔබ කරන්නේ වෙනත් ආයතනයක භාණ්ඩයක් ඔබේ සමාජ මාධ්‍ය හරහා ප්‍රවර්ධනය කරලා ඒ හරහා සිදුවන සෑම විකිණීමකටම කොමිස් මුදලක් ලබා ගැනීමයි. Amazon, AliExpress සහ Daraz වැනි ආයතනවල මෙවැනි වැඩසටහන් තියෙනවා. අංක 4 social media content creation. හතරවැනි ක්‍රමය TikTok, Facebook සහ Instagram වැනි සමාජ මාධ්‍ය හරහා අන්තර්ගතයන් නිර්මාණය කිරීම. ඔබට හොඳ ප්‍රේක්ෂක පිරිසක් ඉන්නවා නම් විවිධ ව්‍යාපාරික ආයතනවල දැන්වීම්, බ්‍රෑන්ඩ් ප්‍රමෝෂන්ස් හරහා විශාල මුදලක් උපයන්න පුළුවන්. අංක 5 online tutoring and digital products. අන්තිම සහ වැදගත්ම ක්‍රමය තමයි ඔබ දන්නා දෙයක් අන් අයට ඉගැන්වීම. ඔබට හැකියාවක් තියෙනවා ඔන්ලයින් ක්ලාස් එකක් කරන්න. එහෙමත් නැත්නම් ඔබ විසින් සකස් කරන ලද ඊ-බුක් එකක් වැනි ඩිජිටල් නිෂ්පාදනයක් අන්තර්ජාලය හරහා විකුණන්න ඔබට පුළුවන්. අද කතා කරපු ක්‍රම පහ අතරින් ඔබ වැඩියෙන්ම කැමති ක්‍රමය මොකද්ද? අපි අද කතා කරපු වීඩියෝවේ එක් එක් මාතෘකා ගැන විස්තර සහිත වීඩියෝවක් ඕනි නම් පහළින් කමෙන්ට් කරන්න. මේ වගේ වටිනා තොරතුරු දිගටම දැනගන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. සුබ දවසක්..